හලෝ මගේ රත්තරන් යාළුවනි, අද අපි යන්න හදන්නේ කුඹල්වල පන්සල බලන්න. කුඹල්වල පන්සල තියෙන්නේ බණ්ඩාරවෙල ප්‍රදේශයේ නෙල්ලිගලට හා සමාන ලස්සනම ලස්සන ප්‍රසිද්ධ පන්සලක් හොයන්න තමයි යන්නේ. ඔය යන යන පාර. එහෙනම් වීඩියෝ එක බලන්න මොකද වෙන්නේ කියලා. හරි මගේ රත්තරන් යාළුවනි, පට්ට ලස්සන වටපිටාව ඔය විදිහට පාක් එක ඈතින් පේනකොට ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මේක හොඳින් මට යන ප්‍රසිද්ධ පන්සලක්. දැන් අපි මේ කට්ටියත් එක්කම යන්න හදන්නේ. මමද පවුලේ අයද ඔක්කොමලාම යන්න හදන්නේ. ඔය තියෙන්නේ මාළු හා හංසයෝ ඉන්න ලස්සන ප්ලේස් එකක්. ඔන්න එහෙනම් අපි පන්සලට ආවා. කොහොමද ලස්සන පින් පාටට රන්වන් පාටට තියෙන පන්සලක් තමයි ඔය. පන්සලක් කිව්වට මේක අසපුවක්. ඇත්තටම හිතට මාරම එකක් දැනෙන්නේ. ඔය දිව්‍ය ලෝකේ ගියා වගේ තමා. ඈතින් එන්න ඔයගොල්ලෝ චෛත්‍යයක්, ඒ චෛත්‍යය ඇතුළට යනකොටම කියනවා වීඩියෝ කිරීම සපුරා තහනම් කියලා. ඒ වුණාට කොහොම හරි වීඩියෝ එකක් හොරාට වගේ කරගත්තා ඔයගොල්ලන්ට බලන්න දෙන්නත් එක්ක. ඔන්න ඔතනින්ම යනකොට තමා වීඩියෝ කරන්න එපා කියන එකයි කිව්වේ. ඔය බුදුවරු හත් දෙනෙක් එක්ක දැන් ඉතින් අපි එළියට ආවා. ඒත් එක්කම අමුතු විදිහේ පහන් වර්ගයක් තියෙනවා. පහන් ටිකක් පත්තු කරලා අපි නැවතත් ගෙදර යන ගමනට පිටත් වෙන්නයි හදන්නේ. ඔහොම පහන් ටිකේ ලස්සන.